අදත් ඔයාලට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SMS YouTube channel එකට. ඉතින් අලුත්ම වීඩියෝ එකක් ඔයාලට අලුතෙන්ම මම ගෙනාවේ. අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් zoom app එකේ profile pic එක නැත්නම් DP එක කොහොමද ලේසියෙන් ඉක්මනටම මාරු කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අයට laptop එකක් computer එකක් තිබ්බේ නැත්නම් zoom app එකේ අපිට profile pic එකක් දාගන්න බෑ කියලා මට comment කරලා තිබ්බා. ඉතින් ඒ ඔයාලට phone එකක් තියෙනවා නම් ඒ phone එකෙන් කොහොමද zoom app එකේ profile pic එකක් නැත්නම් DP එකක් කොහොමද අපි දාගන්නේ කියලා අපි බලමු. ඉතින් තාමත් SLMS YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට තියෙන රතු පාට subscribe කරන්න click කරලා bell icon එක ඔයලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝ ඔයාලට notification එකක් විදිහට ළඟටම ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි මේ වීඩියෝ එක ගැන කතා කරමු. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින්. What you giving, that's how we live it. Don't be mad at the system, it's simply how we've existed. I hear a lot of people talking like they politicians and choose to be an accountant because it's safe in the business. ඉතින් අපි මේක කරන්න නම් අනිවාර්යෙන් Zoom එකේ account එකක් හදා ගන්න ඕනේ. ඒක නිසා ඔයා Google account එකක් අනිවාර්යෙන් තිබිය යුතුයි. ඉතින් සාමාන්‍ය phone එක පාවිච්චි කරලා Google account එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ විදිහට ඔයාගේ Play Store එකට ගිහින් ඔයාගේ Google account එකක් තියෙනවද කියලා ඔයාලා බලන්න පුළුවන්. ඉතින් Google account එකක් තියෙනවා නම් උතන උඩේ රවුමකින් ඔයාගේ profile photo එකක් හරි නැත්නම් නම තියෙනවා නම් ඒ නමේ මුල් ලකුණු දෙක හරි ඕක පෙන්නනවා. ඉතින් එහෙම තියෙනවා නම් ඔයාගේ Google account එකක් තියෙනවා කියලා ඔයාලට සහතික කරගන්න පුළුවන්. ඒ කියන්නේ ආයේ Google account එකක් හදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් Google account එකක් නැත්නම් ඔයාලට මෙතනින් create Google account එකක් create කරගන්න පුළුවන්. ඉතින් Google account එකක් create කරගන්න ඕනේ අනිවාර්යෙන් මේ වැඩේ කරන්න නම්. ඉතින් ඔයාලා මේ විදිහට ඒකට click කරලා ඔයාලට එතනින් ඔයාගේ profile photo එකක් නැත්නම් ඒකත් දාගන්න පුළුවන් ඒ Play Store එකේ. ඉතින් එතනින් ඔයාලා profile photo එකක් දාගන්න පුළුවන්. ඉතින් මම පෙන්නුවා ඔයාලට profile photo එක දාන්න. ඉතින් ඊළඟට ඔයා Zoom එකට යන්න ඕනේ මේ වැඩේ කරන්න නම්. ඉතින් අපිට Zoom එකේ මේ විදිහට තමයි ප්‍රධානම ඒක log වුණාම පෙන්වන්නේ. ඉතින් ඔයාලට මේකේ icon පෙන්නනවා sign in කියලා. ඉතින් ඔයා මේකේ sign in button එක click කරලා ඔයා එතන sign in වෙන්න ඕනේ. ඉතින් sign in වුණාම තමයි ඔයාලා Zoom account එකක් හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔතනින් sign in වෙන්න ඕනේ. sign in වුණාම ඔයාලට මෙන්න මේ විදිහට එකක් load වෙයි. ඉතින් ටිකක් වෙනවා load වෙනවා. ඉතින් ඒක ඔයාලට load වුණාට පස්සේ ඔයාගේ sign in එක ඔයාලට කරගන්න පුළුවන්. නැත්නම් account එක හදා ගන්න පුළුවන්. දෙන්න මේ විදිහට ඔයාලා Google එකට log වෙනවා. ඉතින් ඔයා Google එකකින් ඊට පස්සේ ඔයා account එකක් තියෙන නිසා Google account එක තියෙන නිසා ඒ Google account එක click කරන්න ඕනේ. ඉතින් ඔයාලා Google account කීපයක් තියෙනවා නම් මෙන්න මේ විදිහට පෙන්නයි. ඉතින් ඔයා Google account කීපයෙන් ඔයාට අවශ්‍ය account එක click කරලා ඒකෙන් ඔයා account එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට click කරාම මෙන්න මේ විදිහට load වෙනවා. ඉතින් ඔයාලා මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට message එකක් එයි. ඔයා මේ message එක cut කරගන්න. ඉතින් ඒ cut කරගෙන ඔයාලට ඊළඟට ඔයාගේ Zoom account එකට ගිහින් බලන්න පුළුවන් ඔයාගේ Zoom account එක හරියට create වෙලාද කියලා. මේ Zoom account එක හරියට create වෙනවා මෙන්න මේ විදිහට මම කියපු විදිහටම හරියටම කරනවා. ඉතින් මෙන්න මේ විදිහට create කරපුවම මෙන්න මේ load වෙලා ඔයාගේ account එක පෙන්නනවා. ඉතින් ඉස්සෙල්ලා තිබ්බ විදිහ නෙවෙයි දැන් Zoom එක වෙනස් වෙලා. ඒ කියන්නේ අපි account එකක් හදමු නිසා ඒ account එක තමයි අපිට පෙන්වන්නේ. ඔයාලට පේනවා ඇති ඉස්සෙල්ලා තිබ්බා වගේ නෙවෙයි දැන් account එක ගොඩක් වෙනස් වෙලා. ඉතින් ඉස්සරහට ඔයාගේ profile photo එකක් ඇවිල්ලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ profile photo එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ඔයාගේ profile photo එක දාගන්න විදිහක් පෙන්නනවා. ඔයා මෙතනින් settings කියන එකට ගිහිල්ලා එතන උඩින් ඔයාගේ account එක පෙන්නයි profile photo එකත් එක්ක අර පන්න තියෙන profile photo එකත් එක්ක. ඉතින් එතනින් ඔයා click කරලා ඒ ඔයාගේ profile photo එක බලන්න පුළුවන්. නැත්නම් ඔයාලා profile photo එකක් දාගන්න ඕන. එතන click කරලා එතන log වෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් මෙන්න මේ විදිහට application ගොඩක් පෙන්නනවා. ඒ කියන්නේ application නෙමෙයි අත්‍තරම කිව්වොත් ඒකේ details ටික එතන උඩින් ඔයාලා photo එක click කරපුවාම මෙන්න මේ විදිහට take a photo නැත්නම් ඔයාලා cross photo කියලා. ඒ කියන්නේ අපිට gallery එකෙන් photo එකක් තෝරලා අපිට දාන්න පුළුවන්. ඉතින් මේ gallery එකෙන් photo එකක් තෝරලා ඔයා දානවා නම් නැත්නම් ඔයාලා එවලින් photo එකක් ගහලා ඒකට add කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට add කරලා පස්සේ ඔයාලා Gmail එකේ passcode ඒ ටික ඔයාලට පෙන්නනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් මොකක් කරේ දැනගන්න ලැබෙන්නේ නැති. ඉතින් SLMS YouTube channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක දිහා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ videos ඉක්මනටම ඔයාලා ළඟට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් like කරන්න comment කරන්න මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම මේ comment section එකේ comment එකක් දාගෙන යන්න. ඉතින් මම මේ ගැන තවත් දන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් comment කරලා යන්න. ඒක තවත් කෙනෙකුට මේක ගැන දැනගන්න ලැබෙනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් හමු වෙමු. iPods